ඔයත් ෆෝන් එකෙන් ගේම් සෙල්ලම් කරන කෙනෙක් නම් ලැග් එක අඩු කරගන්න මෙන්න මේ ටිප්ස් එකත් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න. ඉතින් සමහර ෆෝන් වලට මේවා නැතුව ඇති. නමුත් ගොඩක් ඩිවයිස් වලට මේ විදිහට ඇවිල්ලා තියෙනවා මේ වෙනකොටත්. ඔය පළවෙනියටම කරන්න ඕනේ ඔයාගේ බැටරි වලට ඇවිල්ලා මෙතන තියෙනවා recommended optimization කියලා. මෙතනදී මේ විදිහට වෙන ඇප්ලිකේෂන් මොනවා හරි තිබ්බොත් අනිවාර්යයෙන්ම මේක මෙහෙම දීලා save power දෙන්න. මෙතනදී අනවශ්‍ය ඇප්ලිකේෂන් වලට ඕනවට වඩා power එක use කිරීම සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. දෙවනියට මෙතන තියෙනවා advanced setting කියලා. මෙතනට ඇවිල්ලා ඔයා මෙතන high performance mode කියන එකට ටික් එකක් දාලා මේ විදිහට okay කරගන්න. එතකොට ඔයාගේ ෆෝන් එක උපරිම performance එකකින් run වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි වැදගත්ම දේ. ඔයා යන්න ඔයාගේ battery usage වලට එහෙම නැත්නම් battery optimize කියලා එකක් හරි මොකක් හරි ඔයාගේ device එකේ තියෙන්න පුළුවන්. මේ විදිහට ආවට පස්සේ ඔයා සෙල්ලම් කරන ගේම් එක මෙතනින් තෝරගන්න ඕනි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන PUBG Mobile කියලා මම සෙල්ලම් කරන ගේම් එක තියෙනවා. මේක උඩට මෙහෙම ඇවිල්ලා මෙතන සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට auto optimize කියලා තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඔයා don't optimize දෙන්න ඕනි. ඉතින් මේ විදිහට don't optimize දුන්නට පස්සේ ඔයා ගේම් එක සෙල්ලම් කරන වෙලාවට අදාළ ඇප්ලිකේෂන් එක power save කරන්න බලන්නේ නැහැ. උපරිම power එකක් දෙන්න බලනවා මෙන්න මේ ගේම් එකට. ඒ විදිහට ගේම් එකට උපරිම power එකක් දෙනකොට ඔයාගේ ගේම් එක උපරිම performance වලින් සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය දුරකට FPS වගේ වැඩි වෙන්නත් මෙන්න මේක හේතුවක් වෙනවා.